කහට අයින් කර හිත්වල කහට අයින් කරන්න, අමනාප අයින් කරන්න, කලබල ගති අයින් කරන්න, දුකින් ඉන්න එපා, ශෝකෙන් ඉන්න එපා, අඬ අඬ ඉන්න එපා. කරදර කියන ඒවා කාටත් තියෙනවා. ප්‍රශ්න කියන ඒවා කාටත් තියෙනවා. හිත හදාගන්න. අපි ගොඩාක් පැරණි කර්ම ගෙව ගෙව ඉන්නේ දැන්. අපි පැරණි කර්ම ගෙව ගෙව ඉන්නේ. මේ පින ප්‍රබල අයගේ යුගයක්ද පින අඩු කාලයේ අයගේ යුගයක්ද මේ? පින අඩු අයගේ යුගයක්. පින අඩු අයට කරදර අඩුයිද වැඩිද? අර නිවන් දකින්න මහා ශ්‍රාවිකාවක් වෙන්න පින් තිබුණ පටාචාරාටත් වෙච්ච දේවල් දිහා බලනකොට අපිට මොන ප්‍රශ්නද? පින්වතුනි, පින්වත් දුවේ පුතේ, ඒකයි උඹලට කියන්නේ. අම්මලා තාත්තලා කියන දේ ඇහුවේ නැති වුණත්, කවුරු කියන දේ ඇහුවේ නැති වුණත්, බුදුරජාණන් වහන්සේගේ.